හිනා වෙලා හැමදේම දරා ගන්නකොට ඒ අය හිතුවේ මට දැනෙන්නේ නෑ, රිදෙන්නේ නෑ කියලා. එයාලා කරන වෙනස්කම්, කරන බොරු හැමදේම මට තේරෙන්නේ නෑ කියලා. දරා ගන්න බැරි තැන කෑ ගහලා අඬලා මට රිදෙනවා කිව්වහම මම මවාගත්තු විකාර මට පිස්සු කියලා කිව්වේ. බොරුවට පොඩි එකෙක් වගේ හැසිරෙන්න එපා. ඔච්චරම බොළඳ දැහුවා. හැඟීම් දැනෙන්නේ රිදෙන්නේ ඒ අයට විතරමද? ආදරය, සෙනෙහස, සතුට මට අයිතිම නැද්ද? මම දන්නවා දවසක අනිවාර්යෙන්ම හිතයි මෙච්චර රස්නේ ගින්දරක කොහොමද එච්චරටම පිච්චුනේ කියලා. ඒත් එදාට ගොඩක් පරක්කු වෙලා තියෙයි.